Hello guys, welcome to my YouTube channel. අද අපි කතා කරමු ලංකාවට tax free සල්ලි යවන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයා මෙන්න මෙතන ඔයාට යවන්න ඕන කන්ට්‍රි එක තෝරන්න. ඉතින් අපි ලංකාවට යවන ඉඳන් ලංකාව තෝරනවා. ඊට පස්සේ ඔයාට අවශ්‍ය amount එක ඔයා සිලෙක්ට් කරන්න මෙතනින්. මට ඩිරම් 17ක් යවන්න ඕන. මොකද මට අවශ්‍ය ප්‍රමාණය බෝනස් ක්‍රෙඩිට් එකක් විතර යටින් හම්බ වෙලා තියෙනවා ඩිරම් 40. ඉතින් ඔයාලට මේ බෝනස් ක්‍රෙඩිට් එක ලබා ගන්න කොහොමද කියලා මං කියලා දෙන්න. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් රැඳිලා ඉන්න. මොකද මං අන්තිමට කියන මේක මොකද කොහොමද ගන්න කියලා. ඉතින් මෙන්න මේ add promo code කියන එකට ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේ promo code එක ඇඩ් කරන්න. එතකොට ඔයාලට ඩිරම් 20ක කෑෂ් බෑක් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන next කියලා දීලා ඔයාලට මෙතන add new receipt ඔයාලා කලින් මෙතන සිලෙක්ට් කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ account name account number එක කෙලින්ම ඇඩ් කරන්න. ඉතින් add new receipt ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන full name එක දෙන්න. අපි නිකන් full name එක මෙහෙම දීලා මෙතනින් පුළුවන් ඔයාලට මොන බැංක් එකද කියලා ඇඩ් කරන්න. ඉතින් මෙතනින් ඊට පස්සේ බැංක් ඇකවුන්ට් නම්බර් එක ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ ආයේ ඒ ඇකවුන්ට් නම්බර් එක මෙතනින් දෙන්න ඕනේ කන්ෆර්ම් කරලා. රයිට්. ඊට පස්සේ ඔයාලට නෙක්ස්ට් දීලා ඔයාලට ඇඩ් කරගන්න තියෙන මුලින්ම. ඉතින් ඇඩ් කරලා තියෙන එකට මං දාන්න යන්නේ සල්ලි. ඉතින් ඇඩ් කරපු එකට දාන්න ඔයාලට පුළුවන් මෙතනින් සර්ච් බාර් එකට ගිහිල්ලා එයාගේ නම සර්ච් කරන්න. ඉතින් මං මෙන්න මේ ඇකවුන්ට් නම්බර් එකට තමයි සල්ලි යවන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මගේ බෝනස් ක්‍රෙඩිට් එකේ මං දාන 17 එකට ඩිරම් 57ක්. ඉතින් ලංකාවේ මුදලින් 4645ක් 150ක් තමයි යවන්න ඕනේ මට. තියෙන්නේ. මොකද ඩිරම් එකක රේට් එක 81.50යි. ඉතින් ඒ විදිහට දාලා ඔයා කාඩ් එක ඇඩ් කරලා නම් තියෙන්නේ මේකට pay with card එක, pay with card මෙතනින් දෙන්න පුළුවන්. pay with card දුන්නාට පස්සේ එක ටැප් එකකින් විනාඩියක් යනක් කලින් ඔයාගේ සල්ලි ලංකාවට ට්‍රාන්සැක්ෂන් වෙනවා. ඔයාලට පේනවා ඇති දැන් මෙතන in processing වලින් තියෙන්නේ. අපි බලමු තව චුට්ටකින්. රයිට්. ඔයාලට පේනවා ඇති දැන් මෙතනින් ප්‍රොසෙසින් වෙලා තිබ්බ එක දැන් ඩෙලිවර් කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ රිසිප්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ විදියට. රයිට්. අපි බලමු මෙන්න මේ විදියට ඔයාලට ෆුල් ඩීටේල්ස් එක ගන්න පුළුවන්. මගේ නම සෙන්ඩර් චතුර මధుරංග, මගේ ෆෝන් නම්බර් එක, ඇඩ්‍රස් එක, අපි යවන කෙනාගේ නේම් එක, ඊට පස්සේ ඇකවුන්ට් නම්බර් එක, කීයක්ද යවුවේ, ඔක්කොම ඩීටේල්ස් එක මෙතන වැටෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සල්ලි යවන්න තියෙන්නේ. ඉතින් මං ඔයාලට කිව්වා ඔයාලටත් ප්‍රොමෝ ක්‍රෙඩිට් එකක් ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතන යට රෙෆරල් කියලා තියෙනවා. මෙන්න මෙතන share your code කියන තැන ඔයාගේ රෙෆරල් කෝඩ් එක තියෙනවා. ඉතින් ඔයා මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාගේ යාළුවන්ටත් මේ විදිහට රෙෆරල් කෝඩ් එක දීලා ඔයාටත් ඩිරම් 20 ගානේ අර්න් කරන්න පුළුවන්. මං ඒ විදිහට දැන්ට ටෝටල් අර්න් කරලා තියෙනවා ඩිරම් 1440. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සල්ලි ෆ්‍රී යවන ගමන් ඔයාලටත් යම් කිසි ගාණක් අර්න් කරන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙ අපි හම්බ වෙමු. එහෙනම් ඔයාලට සුබ දවසක්.